තියෙනවා. අපි ට්‍රෙකින් පාත් එකේ යනකොට සර්පයෝ ඉන්නවා කැලේ. පනින්න පුළුවන් එක අවස්ථාවයි තියෙන්නේ. වල්ලුරෙක් ඉස්සරහට කඩාගෙන ආවොත් වගේ විතරයි පුළුවන් පනින්න. පනින්නත් තියෙන්නේ. ඌ ආරක්ෂිත සතෙක් මේ මැරුවොත් එහෙම අප නැහැ. දවස් 17ක් ඇතුලේ. මොකද දැන් යක්ක දෙවඟනකුත් මෙතන අරගෙන ඉඳලා තියෙනවානේ. ඒ හින්දා අමුතුම ෆීලිං එකක් තියෙන ඒකට තමයි අපි යන්නේ. ඉතින් යමු මේ මිස්ට්‍රි එක අපි හඳුනගන්න යමු. Hanthana ගැන තියෙන ඔක්කොම කතා අපේ සුරංජිත් අයියයි දත්ත අයියයි කියාවි. ප්‍රොෆෙෂනල් ගයිඩ්ලා දෙන්නේ. ඒ දෙන්න ඒ ගැන විස්තර කරයි. ඔයගොල්ලෝ දන්නවා ඇති මේක අපි ඉන්නේ දැන් බුදු මට්ටමේ ඉඳන් මීටර් 1000ක් උඩින් ඉන්නේ. හරියටම 1000ක් වගේ. මීටර් 350ක් තව උඩට අපි යනවා. මේ Uura ගල කියන එක ඒ කියන්නේ එහා කොනේම තියෙන පීක් එක. ඒ කියන්නේ හන්තානේ පීක්ස් 7ක් තියෙනවා. 7න් එහා කොනේම තියෙන එක තමයි Uura ගල කියන්නේ අරක. අපි ඒකට ගිහිලා තමයි යන්නේ. ඒක මීටර් 350ක් 1350ක් උසින් තියෙන මුදු මට්ටමේ ඉඳන්. එතකොට Uura කෙටු ගල 1384ක් උඩින් තියෙන්නේ. මීටර් 34ක් විතර වැඩිපුර උසයි අරකට වැඩිය. ඒ වුණාට පහළට බහලා ආපහු නගින්න තියෙන්නේ. එතකොට මේක රක්ෂිතයක්. එතකොට මේකේ සත්තුන්ගේ ඒරියා එකක්. අපි යන්නේ සත්තුන්ගේ ඒරියා එකේ. අපි මතක තියාගන්න ඕනේ. එතකොට යම්කිසි රිස්ක් ටිකක් තියෙනවා මේ ට්‍රෙකින් කරන මම හිතන්නේ කට්ටිය දන්නවා ඇති. ඒ වුණාට මම පොදුවේ කියන්නයි නිකන් බය කරන්නේ නෙමෙයි. ඒ වුණාට අපි දැනගන්න ඕනේ දේවල් තියෙනවා. අපි ට්‍රෙකින් පාත් එකේ යනකොට සර්පයෝ ඉන්නවා කැලේ. ඒ හින්දා අපි පොලිමකට යනකොට ඉස්සරහින් යන කවුරු හරි ගයිඩ් ඉස්සරහා ඒ පාරේ තමයි යන්න ඕනේ. කැලෙන් අහකට පනින්න බෑ. ඒකට පනින්න පුළුවන් එක අවස්ථාවයි තියෙන්නේ. වල්ලුරෙක් ඉස්සරහට කඩාගෙන ආවොත් වගේ විතරයි පුළුවන් පනින්න. මොකද ඌ එනකොට ආපහු දිව්වොත් එහෙම පස්සෙන් පන්නන් එනවා. ඒ හින්දා පාත් එකෙන් අහකට පනින්න පුළුවන්. අවසර දුන්නා නැත්නම් ට්‍රෙකින් පාත් එකෙන් අහකට පනින්න බෑ. ආරක්ෂිත සතෙක් මේ මැරුවොත් එහෙම අප නැහැ. දවස් 17ක් ඇතුලේ. හැබැයි මිනිස්සු මරනවා ගණන් කරනවා. කැබැල්ලා.
මේ ගස් වලට පුළුවන් මේ ගලක් ලැබෙන්න. ජල වාෂ්ප අවශෝෂණය කරගන්නේ මේ මුල් වල තියෙන පොඩි ගැටිති. ඒ ගැටිති වලින් තමයි අවශෝෂණය කරගන්නේ. දැන් ඔයගොල්ලන්ට තේරෙනවද එළිය රස්නේ මේක ඇතුලේ මාල්කුල්. එතකොට මේක මේ මොයිස්චර් ලෙවල්ස් ඉකෝ බැලන්ස් එක මේන්ටේන් කරගන්න ලොකු උදව්වක් කරනවා මේ වල්ගොරක කියන ගස්. මේකේ ගෙරි හැදෙනවා ඒවා සතුන්ට කෑම වඳුරන්ට එම හොඳ කෑම. Thank you.